මේ වෙලා තියෙන්නේ. මූණ මොකක්ද දන්නේ වෙලා තියෙන්නේ? වතුරේම. ඒක මොකක් හරි ලෙඩක්. ඈ Facebook එකේ කෙනෙක් ඉන්නවා මේ එයාට යවන්න. ඔව් මමත් මේ යවන්න මේ වීඩියෝ එකක් කරන්නේ මේ අර කැන්ඩි ගිනි පිග් ඒගොල්ලන්ට. අර බෝංගෝල පැත්තේ නේද? නෑ නෑ මේ කැන්ඩි ගිනි පිග් කියලා පේජ් එකක් නේ එයාට කිව්වනම් මම මේ මං දැන් කෝල් එකකුත් දුන්නා මට කිව්වා වීඩියෝ ක්ලිප් එකක් එවන්න කියලා පොඩ්ඩක්. ආ ආ එහෙනම් යවන්න. ඔයත් දාන්නකෝ. ආ මමත් දාන්න. මම මේ වීඩියෝ එක කරගෙන යන්නේ මොකද්ද මෙයාගේ තත්ත්වය කියලා බලන්න. නෑ කටේ තියෙනවා මේම එක. ඈ කටේ අල්ලන්න බෑ මේ සිටුේෂන් එකත් එක්ක අල්ලන්න බෑ මොනවා තියෙනවද දන්නේ නෑ. කටේ තියෙනවා මේ ප්‍රශ්නයක් මේ ප්‍රශ්නයක් නෙවෙයි ඒකේ තමයි ඔය ගඳ එන්නේ. කටේ තමයි තියෙන්නේ නේ. කටේ කටේ. ඌට කන්න බැරි එකයි. ඔය කෙට්ටු වෙලා තියෙන ඒක. උදේ කන්න දුන්නා කෑවේ නෑ. අර මමත් දුන්නා. උදේ මසුත් එක්කම දුන්නා ඊයේ අර පිටි හදලා මමත් දුන්නා මේ කෑවේ නෑ ඊයේ මං හොයාගෙනත් ආවේ බල්ලා. මං හොයාගෙනත් ආවේ මේ පවුනේ ඉතින් අපිට කරන්න දෙයක් නෑ නේ. අල්ලන්නත් බෑනේ මොකද්ද කියලා සීන් එක දන්නේ නෑ. මේ කටේ තියෙන තුවාලයක් සයිඩ් එකේ. සයිඩ් එකේ නේ. ඔය කන්න බැරි ඒකයි මෙයාට මට පේන්නේ මේ. පොඩ්ඩක් දන්න කෙනෙක්ගෙන් විස්තරයක් අහලා බලමු මොකක් හරි කරන්න මේ තව සවුත් වෙනවා කතා කරන්න. පල්ලෙහාට තුවාලයක් තියෙනවා. ඔව්. මෙතන තියෙන මේ සයිඩ්.